Saka Sports අපි අද ඇවිල්ලා ඉන්නේ කොළඹ තර්ස්ටන් විද්‍යාලීය රග්බි ක්‍රීඩාංගණයට. ඔබ දන්නවා 2025 පාසල් රග්බි ලීගය ආරම්භ වෙන්න නියමිතයි. පළවෙනි තරගය කොළඹ රාජකීය විද්‍යාලීය කණ්ඩායම සහ කොළඹ තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායම අතර තරගය තමයි පැවැත්වෙන්නේ. ඉතින් ඒ තරගයට සූදානම කොහොමද කියලා දැනගෙන තමයි අද අපේ කණ්ඩායම ඇවිල්ලා ඉන්නේ. ඉතින් සම්බන්ධ වෙනවා මේ වෙලාවේ මගෙත් එක්ක කොළඹ තර්ස්ටන් විද්‍යාලීය රග්බි කණ්ඩායමේ ඇසිස්ටන්ට් කෝච් සහ ට්‍රේනර් විදිහට කටයුතු කරන ඩිලාන් සොයිසයිබාන්. ඩිලාන් මට කියන්න මගේ මුල්ම ප්‍රශ්න වෙන්නේ කොහොමද මේ ලීගයට තියෙන සූදානම කියලා. අපි මේ ලීග් එකට සූදානම් වෙන්න ගත්තේ ලබන ගිය අවුරුද්දේ නොවැම්බර් මාසේ ඉඳන්. නොවැම්බර් මාසේ මුල තමයි අපි ට්‍රේනින් පටන් ගත්තේ. ඉස්සෙල්ලාම අපේ ප්‍රෙපරේෂන් පීරියඩ් එකේ අපි වැඩිපුර ප්ලේයර්ස්ලාගේ ජිම් එකේ ස්ට්‍රෙන්ත් එක තමයි ඩෙවලොප් කරේ. ස්ට්‍රෙන්ත් ඇන්ඩ් කන්ඩිෂනින් පාර්ට් එක තමයි ඒට අමතරව අපි ප්ලේයර්ස්ලාගේ ස්කිල් තමයි ඊට පස්සේ බැලුවේ ඒකේ බේසික් ස්කිල් වලින් තමයි අපි පටන් ගත්තේ. වැඩිපුරම ස්ට්‍රෙන්ත් ඇන්ඩ් කන්ඩිෂනින් පැත්ත සමග බේසික් ස්කිල් තමයි අපි මුලින්ම නොවැම්බර් මාසේ පටන් ගත්තේ. නොවැම්බර් මාසේ ස්ටාර්ට් කරාට පස්සේ අපි මේ වෙනකොට ඒගොල්ලන්ගේ ස්ට්‍රෙන්ත් එක අපිට මේ ලීග් එකට හරියන ආකාරයට අපි ස්ට්‍රෙන්ත් එක ඩෙවලොප් කරලා තිනවා. ඊට අමතරව අපේ ස්කිල්ස් වලත් ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් දකිනවා. මේ වුල්පදේ වශයෙන් රග්බි ක්‍රීඩාවේ නියැලෙලා ඉන්න ක්‍රීඩකයන්ව පුහුණු කරන එකයි පාසල් ක්‍රීඩකයන්ව පුහුණු කරන එකයි අතර ලොකු වෙනසක් තියෙනවා. කොහොමද මේ අභියෝගය ජයගන්නේ? මොකද පාසල් ළමුන් අධ්‍යාපන කටයුතු කරන ගමන් තමයි මේ ක්‍රීඩාවේ නියැලෙන්නේ. කොහොමද ඒ අභියෝගය ඔබ පුහුණුකරු විදිහට ජයග්‍රහණය කරන්නේ? ඔව් ඇත්තටම ලොකු අභියෝගයක්. මොකද මේ පාසල් රග ක්‍රීඩකයන්ට ඒගොල්ලන්ගේ රග විතරක් නෙමෙයි ජීවිතේ. ඒගොල්ලන්ට এডুকেෂන් එක තමයි ඒගොල්ලන්ගේ ෆස්ට් සෙකන්ඩ් මේක තමයි ක්‍රීඩාව. ඉතින් එතකොට ක්‍රීඩාව කරලා විරෙන්න දවසට ඒගොල්ලන්ගේ এডুকেෂන් එක නැතුනොත් එහෙම ඒගොල්ලන්ගේ ෆියුචර් එකට මොනවත් නැති වෙනවා. ඒකින්ද අපි හැමතිස්සෙම ඒගොල්ලන්ගේ এডুকেෂන් එකයි ස්පෝර්ට් එකයි දෙකම බැලන්ස් කරගෙන තමයි කරන්නේ. අපි ප්ලේයර්ස්ලව දවල් වරුවේ ට්‍රේනින් කරන්නේ නැහැ. අපි තියාගන්නේ නැහැ ළඟ. ඒගොල්ලන් අපි 7:00යි 8 වෙනකොට ෆස්ට් පීරියඩ් එක පටන් ගන්නකොට අපි ස්කෝලට ඒගොල්ලන්ව යවනවා এডুকেෂන්. ඊට අමතරව හවස අපි 1:00න් පස්සේ තමයි අපි හවස ට්‍රේනින් එකට ගන්න. ඊට අමතරව අපේ MIC සර්, එතකොට ප්‍රින්සිපල්, එතකොට ක්ලාස් ටීචර්ස්ලා ඒ ප්ලේයර්ස්ලව වෙනමම ඒගොල්ලොන්ව ඔබ්සර්ව් කරලා ඒගොල්ලන්ගේ ලකුණු අඩු මොනවද ඒ මොනවද අඩු ඒවට වෙනමම ඒගොල්ලෝ ක්ලාසස් දාලා ඒගොල්ලොන්ව ප්‍රපෙයාර් කරනවා විභාගවල. දැන් පළවෙනි මැච් එකේ තියෙන කොළඹ රාජකීය විද්‍යාලය සමගනේ. ඒකට කොහොමද සූදානම්? මොන වගේ ප්ලෑන්ස් තියෙන්නේ තරගය ජයග්‍රහණය කරන්න? ඔව් කොළඹ රාජකීය විද්‍යාලය ඇවිල්ලා ගොඩක් හොඳ ඉස්කෝලයක්, ගොඩක් හොඳ ලීග් ගණනාවක් දෙනපු හොඳ ඉස්කෝලයක්. අපි ගිය අවුරුද්දේ ඒගොල්ලොත් එක තරගයක් තිබ්බා. මේ අවුරුද්දේත් අපි ගිය අවුරුද්දේ තිබිච්ච වැරදි හදාගෙන ඒ වැරදි වලට අපි කරන්න ඕන දේවල් සූදානම් වෙලා ඉන්නවා. අපි හොඳ තරගයක් දෙන්න බලාපොරොත්තු වෙනවා රාජකීය විද්‍යාලයට. දැන් රග්බි කියලා කියන්නේ හරි ටෆ් ගේම් එකක්. ඒ කියන්නේ ෆිසිකලි උපරිම ෆිට්නස් තියාගන්න ඕන. හදිසියෙන් හරි ඉන්ජරි එකක් වුණා කියලා කියන්නේ ඒකට හරියට ට්‍රීට් කරේ නැත්නම් ඒක සමහරවිට ක්‍රීඩකයෙක්ගේ ක්‍රීඩාවම සම්පූර්ණයෙන්ම නැවතින්න පුළුවන්. දැන් මේ පාසල් ක්‍රීඩකයෝ ගැන ටිකක් වැඩිපුර අවධානයෙන් ඉන්න ඕනේ ඒගොල්ලන්ගේ ඉන්ජරිස් ගැන එහෙම. එතකොට ඒ වගේ අවස්ථාවක් ආවොතින් එහෙම කොහොමද ඒවට මුහුණ දෙන්නේ මේ පාසල් ක්‍රීඩකයන් විදිහට? අපි නොවැම්බර් මාසේ අපි ට්‍රේනින් පටන් ගන්නකොට අපි ඒගොල්ලන්ව ඇත්තටම ටෙස්ටිං වලින් ඒගොල්ලන්ව චෙක් කරගන්න ඒගොල්ලන් ඉන්නේ මොන ලෙවල් එකේද කියලා. ජිම් එකේ ටෙස්ටිං වලින් යන ග්‍රවුන්ඩ් එකේ තියෙන ටෙස්ටිං වලින් ඒගොල්ලන්ගේ මොනවද තියෙන අඩුපාඩු කියලා අපි ඒවෙන් හොයා බලනවා. ඊට පස්සේ අපි ඒගොල්ලන්ට හොයා බලලා ඒවට තමයි අපි ප්ලෑන් එකක් හදාගන්නේ. මොකද ගොඩක් වෙලාවට මේක කොන්ටැක්ට් ස්පෝර්ට් එකකින්ද අපිට ග්‍රවුන්ඩ් එකේදී ඉන්ජරියක් වෙන්න පුළුවන්. ඒක සාමාන්‍යයි. සීසන් එකක් සාමාන්‍යයෙන් මාස 3ක් මාස 4ක් විතර එක දිගට යන හින්දා ප්ලේයර්ස්ලා ඉන්ජරි වෙන එක සාමාන්‍ය දෙයක්. ඒක අපි නවත්ත ගන්න අපි ග්‍රවුන්ඩ් එකේ සහ ජිම් එකේ ප්ලේයර්ස්ලාගේ ස්ට්‍රෙන්ත් එක ඇන්ඩ් කන්ඩිෂනින් එක වැඩි කරන්න අපි ප්ලෑන් එකක් හදාගෙන අපි ප්ලෑන් එකට තමයි වැඩ කරගන්නේ. එතකොට ගොඩක් වෙලාවට ප්ලේයර්ස්ලාගේ ඉන්ජරිස් පැත්ත බොහොම අඩුයි. ඊට අමතරව අපේ හොඳ ෆිසියෝ කෙනෙක් ඉන්නවා. ඒ ෆිසියෝ තමයි ඉන්ජරිස් පැත්ත බලන්නේ. දැනට නම් අපිට කිසිම ඉන්ජරියක් නැහැ. අපි හොඳ සූදානම් වෙන රෝල් මැච් එක. දැන් ඇසිස්ටන්ට් කෝච් උනාට ටීම් එකක්ම ඉන්නවා. අපි ඒ ටීම් එකට මතක් කරමු සහ පාසෙන් ලැබෙන සහයෝගය කොහොමද කියලා අපි මතක් කරමු. ඇත්තටම මගේ ප්‍රධාන පුහුණුකරන ශම්බිර් නවාස්. එයා තමයි හෙඩ් කෝච් ඇන් ඩිරෙක්ටර් විදිහට වැඩ කරන්නේ. ජූනියර් සීනියර් අග ඔක්කොම එයා තමයි එයාගේ යටතේ තමයි තියෙන්නේ.
ඊට පස්සේ අපිට ෆෝඩ් කෝච් කෙනෙක් ඉන්නවා රණුක මගෙද්ද ගෙදර කියලා. එයා තමයි අපේ ෆස්ට් 15 under 16 ෆෝස් ලව බලන්නේ. ඊට අමතරව බැක්ස් කෝච් කෙනෙක් ඉන්නවා සාලිය හඳපාංගොඩ කියලා. එයා තමයි අපේ බැක්ස් ලව බලන්නේ under 16 බලන්නේ. ඊට අමතරව අපිට ඉස්කෝලෙන් ලොකු සහයක් හම්බ වෙනවා ප්‍රින්සිපල්ගෙන් සමග ක්‍රීඩා භාර ආචාර්යතුමා ඇතුළු ඉන්න විදුහලේ උගන්වන ටීචර්ස්ලගේ ගොඩක් ලොකු සහයෝගයක් වෙනවා. ඊට අමතරව රග කමිටියේ සුභාස් ජයතිලක තමයි ප්‍රධානව ඉන්නේ. එයා ඇතුළු සියලු දෙනාම අපිට ලොකු සහයෝගයක් ලැබෙනවා. 100% සහයෝගයක් ලැබෙනවා මේක කරගෙන යන්න. නැත්නම් අපිට මේ තත්ත්වෙන් මේ තර්ස්ටන් රග කණ්ඩායම උඩට ගෙන්නන්න බෑ. බොහොම ස්තුතියි අපිට අදහස් දක්වාට මේ කොළඹ තර්ස්ටන් විද්‍යාලීය රග්බි කණ්ඩායමේ ඇසිස්ටන්ට් කෝච් ඇන්ඩ් ට්‍රේනර් ඩිලන් සොයිස. බොහොම ස්තුතියි. කොළඹ තර්ස්ටන් විද්‍යාලීය නායකයා ඒ වගේම උපනායකයත් එක්ක සූදානම් කතා කරන ශ්‍රී ලංකා ස්පෝර්ට්ස් වෙනුවෙන් ඉන්නවා හංස ඉන්ද්‍රමාල නායකයා. හරි මම මුලින්ම නායකයාගෙන් දැනගන්න කැමතියි ඔයා කොළඹ තර්ස්ටන් විද්‍යාලය කියලා කියන්නේ ලංකාවේ ප්‍රධාන පාසලක්. ඉතින් ඒ ප්‍රධාන පාසලේ රග්බි නායකයා ඔයා. ඒ නායකත්වය ඔයාට කොහොමද දැනෙන්නේ? ඇත්තටම ලොකු සතුටක් තියෙනවා මුලින්ම ආඩම්බරයක් තියෙනවා. කියන්නේ කොළඹ ලොකු පාසලක රග කියන්නේ පළමු පෙළේ නායකයා වෙන එක. එහෙම ලොකු ආඩම්බරයක් තමයි තියෙන්නේ. මතකද ඒ නායකත්වය ඔයාට මුලින්ම ලැබුණ දවසේ එදා මොකද හිතුවේ? ඇත්තටම ලොකු සතුටුයි. අපි ප්‍රැක්ටිස් දවසක තමයි අපිට ඇවිල්ලා ඇනවුන්ස් කරේ. කියන්නේ ලොකු එනර්ජි එකක් සපෝට් එකක් තියෙනවා එකත් එක්ක. ඊළඟට ඉන්නවා තර්ස්ටන් විද්‍යාලීය රග්බි කණ්ඩායමේ උපනායකයා ඉසිත වීරරත්න. ඉසිත නායකයා වගේම තමයි උපනායකයාද? හරිද? ඔයාට ඒ උපනායකත්වයේ ලැබුණ දවසේ ඔයාට මොකද හිතුනේ? ඇත්තම මම හිතුවත් නෑ. මොකද අපේ තව පැනල් එකක් හිටියා. ප්‍රැක්ටිස් කරගෙන ඉද්දි තමයි මේ ඇවිල්ලා ගොඩක් සතුටුයි. වයිස් කැප්ටන්සි එක හම්බුන එක. හරි. දැන් මුලින්ම ඇයි රග්බි තෝරගත්තේ? දැන් පාසලේ ගොඩක් ක්‍රීඩාවන් තියෙනවා. තර්ස්ටන් විද්‍යාලයේ මේ පසු කාලීනව එක එක ක්‍රීඩාවන් වලින් ලොකු ජයග්‍රහණ ලබා ගත්තා. ඇයි රග්බිම තෝරගත්තේ? ඇත්තටම මම තෝරගත්තේ ඉස්කෝලේ හැමෝටම මේක කරන්න බෑ. මේක ඒක උට්ටාසයක් ඉන්නවා. මේක වෙනම ප්‍රයිඩ් එක. ඉස්කෝලේ වුණත් ලොකු තැනක් තියෙනවා. ඉස්කෝලේට දෙයක් කරන්න තමයි රග තෝරගත්තේ. හරි. අපි නායකයාගෙන් අහන්න කැමතියි. දැන් කොළඹ රාජකීය විද්‍යාලීය කණ්ඩායමත් එක්ක තමයි පළවෙනි තරඟේ තියෙන්නේ. ඒකට කොහොමද සූදානම් වෙන්නේ? අපි හොඳ සපෝට් කියන්නේ හොඳ කියන්නේ ටීම් එකම බැලන්සින් විදියට යනවා. අපි හොඳ ගේමක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ටීම් එක බැලන්ස් විදියට සෙල්ලම් කරගෙන යනවා මේ දවස් ටිකේ. හොඳ හાર્ඩ් ප්‍රැක්ටිස් සෙෂන් එකක් එක්ක. හරි. තවත් ඊළඟට තවත් මේ ලීගේම තවත් තරඟ කිහිපයක් තියෙනවා. තවත් පාසල් කිහිපයක් අතර මොන වගේ පාසල් එකද තරඟ තියෙන්නේ? රොයල් මැච් එකෙන් පස්සේ අපිට තියෙන්නේ ජෝසප් මැච් එක. ඊට පස්සේ ට්‍රිනිටි සුමංගල ඊට පස්සේ විද්‍යාර්ථ. මේ මැච් ටික තමයි අපිට තියෙන්නේ. හරි. බලාපොරොත්තුව අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරන්න. අනිවාර්යයෙන්. දැන් ඔයාගේ නායකත්වය යටතේ මම අහුවතින් ඔයා ලබාගෙන තියෙන හොඳම ජයග්‍රහණය මොකක්ද මේ කණ්ඩායම විදිහට? හොඳම ජයග්‍රහණය විදියට ගත්තොත් අපේ කියන්නේ ටීම් එකේ එකමුතුව තමයි මම අරගෙන තියෙන හොඳම මේකකට. කියන්නේ ආයි අපි පැට්‍රිස් මැචස් ගත්තොත් පැට්‍රිස් මැචස් 4ක් සෙල්ලම් කරලා තියෙනවා. 4ම දිනලා තියෙනවා. ඒ ටික තමයි හොඳම ජයග්‍රහණයක් විදියට තියෙන්නේ අපිට. හරි. දැන් ඊළඟ ප්‍රශ්නේ මම දෙන්නකින් පොදුවේ අහන්නේ. දැන් ඉගෙනීමේ කටයුතු කරන ගමන් තමයි මේ ක්‍රීඩාව කරන්න ඕනේ. ලේසි පහසු කටයුත්තක් නෙවෙයි. කොහොමද ඉගෙනීමේ කටයුතු සහ මේ ක්‍රීඩාවේ කටයුතු සමබරව කරගෙන යන්නේ? ඇත්තටම අපිට ඉස්කෝලෙන් ලොකු සපෝට් එකක් දෙනවා. දැන් අපිට ෆුල් ඩේ ප්‍රැක්ටිස් තියෙන දවස්වලට එහෙම අපිට එක්ස්ට්‍රා ක්ලාස් එකම දාලා කරනවා. දැන් අපිට එක්සෑම් එකම ලියන්න බෑනේ. ඒක අපිට ප්‍රින්සිපල්ස් ලොකු අවස්ථාවක් දීලා තියෙනවා. ඒ කියන්නේ ඒ වෙලාවට නෙමෙයි වෙනම ටයිම් එකක් දීලා තියෙනවා අපිට එක්සෑම් එකම ලියන්න. ඒ අතින් ලොකු සපෝට් එකක් දෙනවා ඉස්කෝලේ ටීචර්ස්ලා, ප්‍රින්සිපල්, MIC සර් ඔක්කොම ලොකු සපෝට් එකක් දෙනවා. අපි දෙකම බැලන්ස් එකේ කරගෙන යනවා. උදේ ප්‍රැක්ටිස් තියෙද්දි අපි ඉස්කෝලේ යනවා. ෆුල් ඩේ තියෙද්දි අපි වෙනම ක්ලාස් දාලා අපිට කරනවා. දැන් උසස් පෙළට මොනවද හදාරන්නේ? මම කොමර්ස්. ඔයා? ටෙක්නොලොජි. ටෙක්නොලොජි. මොනවද බලාපොරොත්තු? අනාගත බලාපොරොත්තු මොනවද? මම ක්ලබ් සෙල්ලම් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ දිගටම රගර් ක්‍රීඩාවේ නියැලෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හිතනවාද දැන් මම හිතනවා මේ රගර් ක්‍රීඩාවේ නියැලෙලා ඉන්න කෙනෙක් විදිහට මේ වර්තමාන වෘත්තීය ක්‍රීඩකයන්ගේ ප්‍රශ්න අනිවාර්යයෙන්ම දන්නවා ඇතිනේ. එතකොට වෘත්තීය රගර් ක්‍රීඩකෙක් විදිහට නම් ඉස්කෝලෙන් අවුට් වෙලා යන්න ඉන්නේ. ඒක අභියෝගයක් නෙමෙයිද? අභියෝගයක්. මොකද තවත් ක්ලබ් වල සෙල්ලම් කරන්නේ අපි වගේම හොඳ ප්ලේයර්ස්ලා, හොඳට සෙල්ලම් කරන ප්ලේයර්ස්ලා. එතකොට එතනත් කම්පිටිෂන් එකක් තියෙනවා. ඒ කම්පිටිෂන් එකට ලෑස්තිලා තමයි ක්ලබ් සෙල්ලම් කරන්න යන්නේ. ඔයාගේ කොහොමද බලාපොරොත්තු? මගේ බලාපොරොත්තු වෙන්නේ නැහැ ක්ලබ් සෙල්ලම් කරන්න. මගේ බලාපොරොත්තු තියෙන්නේ ෂෙෆ් කෙනෙක් වෙන්න. රසට කෑම හදන්න බලන්නද?
හරි අපි අහුතින් මේ පසුගිය කාලෙදි අපි දැක්ක මැලේසියා ටීම් එක ලංකාවට ආවා ඊළඟට නවසීලන්ත කිලෝ 85 කණ්ඩායම ලංකාවට ආවා. මේ මැචස් නරඹුවද? ඔව් නරඹුවා. ඒක නම් අපිට ලොකු එක්ස්පීරියන්ස් එකක්. මොකද අපි නිව්සීලන්ත ලයිව් බලනවා කියන්නේ ලංකාවේ ඕන කෙනෙක්ට ඒක තියෙනවා. ගොඩක් එක්ස්පීරියන්ස් එකක්. ඒගොල්ලන්ගේ පොඩි පොඩි දේවල් අපිත් අපේ ප්‍රැක්ටිස් වලට ගන්නවා. අපේ කෝචස්ලා ඉතින් දේවල් අපේ ප්‍රැක්ටිස් සෙෂන්ස් වලට ගේනවා. ඒක අපිට ලොකු එක්ස්පීරියන්ස් එකක්. කවුද ආසම රග්බි ප්ලේයර්? ලංකාවේ නයිජල් රත්තත්. නායකයා වත්මන් නායකයා. හරි. පිටරට නා? පිටරට නම් මං ආස ඩෑන් කාඩ්. හරි. ඔයාගේ? ලසිදු කරුණාතිලක හරි. පිටරට නා? ඇරන් ස්මිත්. හරි. එතකොට දැන් ඊළඟට රොයල් මැච් එක තියෙනවා මේ සතියන්තේ. අපි සුබ පතනවා ජයග්‍රහණය කරන්න ලැබේවා කියලා කොළඹ තර්ස්න විද්‍යාලයේ කණ්ඩායමට. අවසන් වශයෙන් මම කැමති පාසලෙන් පුහුණුකරුවන්ගෙන් ගුරුවරුන්ගෙන් ලැබෙන සහයෝගය කොහොමද කියලා දැනගන්න. ඇත්තට මේ කිව්වොත් අපිට අපේ මෙන්ටලිටි එක හදාගන්න ලොකු සපෝට් එකක් තියෙනවා ඉස්කෝලෙන් ප්‍රින්සිපල් සර්. එතකොට අපි ඉස්කෝලේ පිළිගත්ත විදිය මේ 25 ටීම් එක 2025 ලොකු සපෝට් එකක් තියෙනවා ඉස්කෝලේ ටීචර්ස්ලා වුණත් දැක්ක තැනක වුණත් අපිට කියන්නේ හොඳ ශ්‍රී ලංකාන්න ඔයගලන්ට පුළුවන්. ඒක තමයි අපිට ඒගොල්ලෝ දෙන ලොකුම දේ. ඒක තමයි සපෝට් එක. හරි. එහෙනම් මේ කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ රග්බි කණ්ඩායමේ නායකයා සහ උපනායකයා අපි සුබ පතනවා මේ ලීගයේ උන්ට ජයග්‍රහණය කරන්න ලැබේවා කියලා. බොහොම ස්තුතියි. Thank you. ශ්‍රී ලංකා ස්පෝර්ට්ස් එක මේ වෙලාවේ සම්බන්ධ වෙලා ඉන්නවා කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ රග්බි කණ්ඩායම බහර ප්‍රධාන ආචාර්යතුමා නිහාල් ජයලාල් මහත්මයා. අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. මම මුලින්ම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි මේ ක්‍රීඩාවක් බහර දෙන්නේ පාසලකින් ලොකු අභියෝගයක් එක්ක ලොකු වගකීමක් එක්ක. ඔබට ඒ වගකීම කොහොමද දැනෙන්නේ කියලා? ඇත්තටම මේ වගකීම ටිකක් පාසලක ක්‍රීඩාවේ රගර් කණ්ඩායම කියන්නේ ටිකක් මේ ඇඟපත වේසලා වැඩ කරන හැඩි දැඩි ළමයි ඉන්න කණ්ඩායමක්. ඉතින් ඒ වගේ කණ්ඩායමක් බාර අරගෙන කටයුතු කරනකොට ලොකු අභියෝගයක් තියෙනවා. මේ ළමයි 40ක් එක වගේම ළමයි. ඒ නිසා ඒ ළමයින් එක කියන්නේ උසස් පෙළ ළමයි ගොඩක් ඉන්නේ. ඒ ළමයින්ගේ හසුරවන්න ඕන පිළිවෙලක් තියෙනවා. අපි ක්‍රීඩාවම විතරක් අරමුණු කරගෙන නෙමෙයි. ඉතින් ළමයි දැන් අවුරුදු 18ට වඩා වැඩි ළමයි. අපි ඒගොල්ලන්ට දැනෙන්න ඕනේ මේ මම අවබෝධයෙන් වැඩ කරන්න ඕනේ කියන එක. එහෙම නැතුව ඉස්සර වගේ වේවැල් වලින් දරුවෝ පාවිච්චි කරලා කරන යුගයක් නෙමෙයි දැන් තියෙන්නේ. අවබෝධයෙන් මේක කරන එක. ඉතින් අපි අපේ ළමයින්ව අධ්‍යාපනය ක්‍රීඩාව වගේම අධ්‍යාපනය ඔක්කොම එකට එකතු කරලා සමබර පෞරුෂයකින් යුක්ත ළමයෙක්ව තමයි අපි අපේ පාසලෙන් එළියට යොමු කරන්නේ. ඒකේ අපේ ගරු විදුහල්පතිතුමාගේ ප්‍රමුදිත වික්‍රමසිංහ විදුහල්පතිතුමාගේ ප්‍රධාන අරමුණ නිකං දරුවෙක් ක්‍රීඩා කරලා එළියට යනවට වඩා අධ්‍යාපන සුදුසුකම් ඇතුව ළමයෙක් අරගෙන යන්න ඕනේ කියලා වැඩසටහන් හරි ගස්සලා තියෙන්නේ. මම මෙතන මාස්ටර් ඉන්චාර්ජ් විදිහට හිටියට මගේ පිටිපස්සේ මුළු ඉස්කෝලයක්ම තියෙනවා. ඒ වගේම විශාල ආදී ශිෂ්‍යෝ පිරිසක් ඉන්නවා. නිල වශයෙන් වගකීම් යුක්තා මම වුණාට මා පසුපස ඉඳගෙන අනිත් සියලු දෙනාම මේ වැඩ කටයුතු ටික කරගෙන යනවා. ඒකට හේතුව තමයි දැන් 2022 ඉඳලා මේ වෙනකන් මගේ කණ්ඩායමේ හැම ළමයෙක්ම නායකයා කණ්ඩායම කැප්ටන් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය මේ වරම් ලබලා තියෙනවා. මේක විශේෂ කාරණයක්. සාමාන්‍යයෙන් දැන් අපිට හිතෙන්නේ මේ පාසල් ක්‍රීඩා කටයුතු කරාම එක්කෝ මේ ක්‍රීඩාවෙන් යයි ඉදිරියට නැත්නම් අධ්‍යාපන කටයුතු අඩපණ කරගනීවි තමන්ගේ ජීවිතය පසුපසට යාවි ඔන්න ඔය වගේ මත ටිකක් තියෙනවා. ඒතර මේ මතය බොරු වෙනවා නේද? ඒ මතේ බොරුවක්. තනිකර බොරුවක්. ඒකට හේතුව මොකක්ද දන්නවද? ක්‍රියාකාරී ළමයෙකුට තමයි හැම දෙයක්ම කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි කියන ඇක්ටිව් ළමයි කියලා සාමාන්‍ය භාෂාවෙන් කියනවා නම් දඟකාර කොල්ලෝ කියලා කියනවා. ඒ දඟකාර කොල්ලොන්ට තමයි හැම දෙයකම දැනුමක් මිනුමක් එන්නේ. ඒ නිසා ඒක මේකනේ ඒකට විශේෂම හේතුව තමයි අපේ කරු විදුහල්පතිතුමා. එතුමා කිව්වා මට ක්‍රීඩකයෝ වැඩක් නැහැ. මට ඕනේ අධ්‍යාපනයක් එක දිනාගත්ත ක්‍රීඩකයෝ කියලා ආදිසි සංගමයේ කතා කරලා එතුමාගේ අරමුණ පැහැදිලි කළා. ඒතකොට එතුමාගේ අරමුණට අනුව ආදිසි සංගමයත් එකතු වෙලා ඒ වැඩේ ඒ කටයුත්ත බොහොම හොඳට කරගෙන යනවා. මේ මගේ ආරෙන පන්ති වලට මේ හැම ළමයෙක්ම අපි විශේෂ වැඩසටහනක් යොදලා පන්ති කරනවා. ඒ වගේම ආදිශිෂ්‍යයන් ගෙනල්ලා ඒගොල්ලෝ වෙනම පන්ති කරවනවා. සාමාන්‍ය ඈත ප්‍රදේශවල ඉන්න ළමයින්ව හොස්ටල් කරලා තියෙන ළමයින්ව ඒ වගේ වැඩසටහනක් යනවා. හැබැයි මේ හැම ළමයෙක්ම ක්‍රීඩා පිටියේ මෙච්චර දක්ෂතා දැක්ුවත් විභාග තියෙන දවසට අනිවාර්යෙන් විභාගෙට වෙණී ඉන්න ඕනේ. ඒක අනිවාර්යයි. අනිවාර්යයි. එහෙම නැත්නම් දෙමාපියෝ ගෙන්නනවා. ගෙන්නලෙල්ල මොකද කියලා හේතු අහනවා. ඒ වගේම ආදිශ සංගමයේ ඉදුත් ඒ පිළිබඳව දැඩි ක්‍රියාමාර්ග ගන්න. දැඩි ක්‍රියාමාර්ග කියන්නේ ගහලා බැනලා මේක කරනව නෙමෙයි. නමුත් ඒ ළමයන්ගේ එක්ක කියන්නේ
තරඟ තහනමක් හරි ඒ වගේ දෙයකට යොමු වෙනවා. මොකද එහෙම නැත්නම් අපිට බෑ අපේ මේ එළිය තරඟකාරී ලෝකෙට ක්‍රීඩකෙක් විතරක් බිහි කරලා හරියන්නේ නැහැ. ඉතින් තර්ස්ටන් එකේ අරමුණ තියෙන්නේ අධ්‍යාපනය සහ ක්‍රීඩාව එකට එකතු කරගත්ත ක්‍රියාවලියක් තමයි යන්නේ. ඉතින් අපි හිතනවා අපි දැන් ඩිවිෂන් 1 එකට ඇවිල්ලා තියෙන්නේ. අපිට සෙල්ලම් කරන්න තියෙන්නේ තරඟ කරන්න තියෙන්නේ ලංකාවේ තියෙන ප්‍රධානම පාසල් එක ප්‍රධාන පාසල් 16කට එක සමග තමයි තියෙන්නේ. ඉතින් ඒකෙන් හොඳම ඉස්කෝල රෝයල් එක සෙන්ට් ජෝසප් ට්‍රිනිටි විද්‍යාර්ථ සුමංගල මානව සුමංගල වගේ ඉස්කෝලත් එක අපි ක්‍රීඩා කරන්න තියෙන්නේ. ඒ ක්‍රීඩා කරනකොට ඇඟෙන්ම ක්‍රීඩා කරන්න පුළුවන් ළමයි විතරක් නෙමෙයි මොලේ කල්පනා කරලා පාවිච්චි කරලා ක්‍රීඩා කරන්න පුළුවන් බුද්ධිමත් පිරිසක් බිහි වෙන්න ඕනේ. ඒක තමයි අපේ මූලික අරමුණ විදිහට අපි කටයුතු කරන්නේ. ඉතින් ඒක මම හිතනවා අපේ ප්‍රතිඵල අපිට අරන් දීලා තියෙනවා අපේ ළමයි. අධ්‍යාපන පැත්තෙනුත් අපිට සතුටු වෙන්න පුළුවන්. ක්‍රීඩාව පැත්තෙනුත් අපිට සතුටු වෙන්න පුළුවන්. ඒ නිසා මම හිතනවා අපි විදුහල්පතිතුමාගේ අරමුණ කරහා අපි අපේ දරුවන්ව රැගෙන යනවා කියන එක. දැන් විදුහල්පතිතුමා ඔබට මේ බාරදුර වගකීම බාර දුන්නේ මොන අවුරුද්දේ ඉඳලාද? 2018 ඉඳලා. 2018 ඉඳලා ඉතින් මේ වෙනකොට 18 ඉඳලා දුන්නා. ඒතකොට විදුහල්පතිතුමා 2020 ආවේ කොරෝනා කාලේ මේ වුණා. කොරෝනා කියලා අපි අපේ ළමයින්ගේ ක්‍රීඩාව නැවැත්තුවේ නැහැ. නමුත් අපි ඔන්ලයින් වැඩසටහන් කරා. ඒවට ඕනෝම් කටයුතු ටික කරගෙන යන්න කියලා කිව්වා. ඉතින් ඒ වගේ දීලා විදුහල්පතිතුමා හැම වෙලාවෙම අධීක්ෂණය කරනවා. අපි ග්‍රවුන්ඩ් එකට එනවාද කියලා බලනවා, ළමයි ක්‍රීඩා කරනවාද කියලා බලනවා. මං හිතන්නේ එතුමා තරුණ නිසා වෙන්නේ නැති, ක්‍රීඩාවට ආසාව තියෙන නිසා වෙන්නේ නැති. හැම ළමයෙක්ම මේ හැම ක්‍රීඩකයෙක්ම නමින් දන්නවා. සාමාන්‍යයෙන් 3000 ඉතින් වැදගත් ඒක. ඔව් ඇත්තටම මොකද 3500ක් වගේ ඉන්න ළමයි අතරින් මේ වගේ ක්‍රීඩකයෝ ටිකක් ඉනකොට ඒ ළමයන්ව නමින් දන්නවා. මේ ළමයි විතරක් නෙමෙයි ක්‍රිකට් කණ්ඩායමේ ළමයි ටිකත් ඇත්ලටික් ළමයිනොත් නමින් කතා කරන්න පුළුවන් හැකියාවක් එතුමාට තියෙනවා. ඒ කියන්නේ එතුමා ඒ තරමට ක්‍රීඩාවට ලැබී කියන එක තමයි අපිට ඒකෙන් පේන්නේ. දැන් මම මෙහෙම අහුවතින් ඔබතුමාගේ ළමා කාලයටත් වඩා මගිත් ළමා කාලයට වඩා මේ දැන් ඉන්න අයගේ කාලය වෙනස්. ඒ කියන්නේ දැන් අපේ කාලේ අපිව ගුරුවරු හසුරපු විදිහට නෙමෙයි දැන් ගුරුවරු හසුරන. ඔබේ කාලේ ඔබේ ගුරුවරු හසුරපු විදිහට නෙමෙයි. හාත්පසින්ම වෙනස්. කොහොමද ඔබ මේක සමබරව කරගෙන යන්නේ? සමහරලාට කේන්ති යන වෙලාවක් එන්න පුළුවන් මේ දරුවෝ කියන දේ අහන්න නැති වුණාම මේ වගේ ටෆ් ගේම් එකක නියැලලා ඉන්නකොට දරුවෝ ඒක පොඩ්ඩක් වෙනස් අනිත් ක්‍රීඩාවන්ට වඩා. කොහොමද මේ දරුවෝ ඔබතුමා ගහන්න හසුරුවගෙන මේ දේ කරගෙන යන්නේ? පොඩ්ඩක් කේන්ති තියෙන අවස්ථාවක් නැද්ද? කේන්ති එනවා. කේන්ති ආවට අර ඉස්සර ගුරුවරු ගැහුවට දැන් මේ ඉන්න රග කණ්ඩායමේ ළමයෙකුට ගැහුවා කියලා වැඩක් නැහැ. දැනෙන්නෙත් නැහැ මම. දැනෙන්නෙත් නැහැ. ඒකත් එක ට්‍රේනින් එකක් වගේ තමයි දැනෙන්නේ. ඒ ළමයින්ට අපි දැනෙන්න දෙන්න ඕනේ මොලේට. මේ පුතේ දැන් ඕගොල්ලෝ මේ වැඩේ කරොත් මෙන්න මේ ටික තමයි සිද්ධ වෙන්නේ කියන එක අවබෝධ කරලා දුන්නම ඒ ළමයි තමන්ගේ ක්‍රීඩාවත් එක්ක තමන් කවුද ඉන්නේ කියන තැන ඉඳලා කටයුතු කරනවා. අනිත් කාරණේ තමයි මේ ළමයි ඇත්තටම හොඳ අපේ පාසල් වලට එන්නේ හොඳ පිළිගත් දෙමව්පියන්ගේ දරුවෝ. ඒතර අපිට අමුතුවෙන් හදන්න දෙයක් නැහැ. ඒ දරුවා ගෙදර ඉඳලම හැදිලා එන්නේ. ඉතින් පාසලක් කියන තැනක ළමයි සමූහයක් එකතු වුණාම එතන දඟකාරකමක් නැත්තම් ඒකත් පාසලක් නෙමෙයි. ඒ නිසා අපි මේ හැමදේම දකින්න ඕනේ. දරුවෝ නටනවා, දඟලනවා, දෙස් උඩින්න පනිනවා. ඒවා වැරදි විදිහට දැකලා හැම වෙලාවෙම දරුවන් කරගෙන බැනගෙන ගියොත් ඒක ඇති වැඩක් වෙන්නේ නැහැ. දරුවා අවබෝධ වෙන්න ඕනේ මේ මම වාඩි වෙලා ඉන්න ඩෙස්ක් එක උඩින් මම පැනලා ගියොත් මේක කැඩුනොත් මට හිටගෙන නේද ඉන්න වෙන්නේ කියන එක. ඒ වගේ අවබෝධාත්මකව දරුවොත් එක්ක ගනුදෙනුකොට මම හිතන්නේ මීට වඩා හොඳ කණ්ඩායමක් වුණත් අපිට අරගෙන යන්න පුළුවන්. මම ඇත්තටම ආඩම්බර වෙනවා. දස්ටන් එකේ ආදි ශිෂ්‍යෝ කවදාවත් අපේ වචනයකට පිටින් වැඩ කරන්නේ කොච්චර හැකියාවක් තියෙන කොයි තරම් දෙනමක හිටියත් ඒගොල්ලෝ අපි ළඟට ඇවිල්ලා හටපුරා සර් කියලා කතා කරලා මොනවද අඩුපාඩු කියලා බලලා ස්වේච්ඡාවෙන් මේ වගේ දෙයක් අපිට අවශ්‍ය කරන දේවල් දෙන්නේ. ඒක තමයි අපි දකින උතුම්ම ගුණය. තමන්ගේ පාසල තර්ස්ටන් එකේ ආදි ශිෂ්‍යයෝ තමන්ගේ පාසල වෙනුවෙන් ඒගොල්ලෝ පුදුමාකාර කැපකිරීමක් කරනවා. දැන් ඔබතුමාට පේනත් දැන් මේ ක්‍රීඩාංගණේ වුණත් හරි ගස්සගෙන බලන්නේ ආදි ශිෂ්‍යයෝ. ඒ කැපකිරීම සාමාන්‍යයෙන් රාජ්‍ය සේවකයෙකුට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. පාසලටත් ආදරයක් තියෙන්න ඕනේ. පාසලට ක්‍රීඩා කරලා තියෙන්න ඕනේ. ඒ වගේ දෙයක්කින් පිරිච්ච කෙනෙකුට තමයි මේ වගේ තැනකට එන්න පුළුවන්. ඉතින් ඇත්තටම මට මේ කටයුතු කරගෙන යන්න කිසිම ගැටලුවක් නැත්තේ. මීටත් වඩා මගේ වගකීම මගේ දේවල් අනිත් ගුරුවරු බෙදා හදාගෙන කටයුතු කරන නිසා මට මේක ලොකු මහ බරක් විදිහට දැනෙන්නේ නැහැ. විනෝදකාමී දෙයක් වගේ දැනෙන්නේ.
අනිකාරණය තමයි මම ඉතින් තරුණ කොල්ලෝ ටිකක් එක්ක ඉන්නේ නේද? ඒතර වැඩි අමාරු වෙන විදියකුත් විදියකුත් නැහැ. නැහැ නේ. ජව සම්පන්න ඉස්කෝලෙම ඉන්න නිරෝගිමත් පිරිසක් එක්ක මම ඉන්නේ. ඒ නිසා මම හිතනවා මේ මමත් තරුණ වෙනවා. අනිවාර්යයෙන්. ඒ යුගයට යනවා. ඉතින් මට හිතුණා මට ඒක හොඳට කරගෙන යන්න පුළුවන් වෙයි කියලා. හොඳයි එහෙනම් අපි ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකා ස්පෝර්ට්ස් වලින් අදහස් දක්වන්න මේ කොළඹ තර්ස්ටන් විද්‍යාලීය රග්බි ක්‍රීඩාව භාර ප්‍රධාන ආචාර්යතුමා නිහල් ජයලාල් මහත්මයා ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට අපි. බොහොමත් ස්තුතියි.